ආයුබෝවන් සිබ්ලිංස් ක්‍රියේෂන්ස් අපේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ කලවම් මැල්ලුමක්. ඉතින් අපි බලමු අපිට මේ කලවම් මැල්ලුම හදන්න අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. මේ තියෙන්නේ තෙබුකොළ. රුධිරයේ තියෙන සීනි මට්ටම අඩු කරන්නත්, දියවැඩියාව පාලනය කරන්නත් මේක ගොඩාක්ම ගුණදායක කොළ වර්ගයක්. මේ තියෙන්නේ කෝප්පකොළ. කෝප්පකොළ කියන්නේ විටමින් C බහුල කොළ වර්ගයක්. මේ කොළ මගිනුත් ආහාර ජීර්ණය පහසු කරනවා, ඒ වගේම මලබද්ධය දුරු කරනවා. ගොඩක් දළු තමයි අපිට මේ කොළ මැල්ලුමට අවශ්‍ය වෙන්නේ. මේ තියෙන්නේ දඹල කොළ. දඹල කොළවලත් ප්‍රෝටීන, විටමින් හා කැල්සියම් අන්තර්ගතයි. මේ තියෙන්නේ කරපිංච දළු. කරපිංච දළුවලත් විටමින් A, C හා B2 කියන විටමින වර්ග අන්තර්ගත වෙනවා. ගොටුකොළ. විටමින් A, C, D කියන පෝෂක කොටස් අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම යකඩ, පොටෑසියම් කියන පෝෂණත් අඩංගු වෙනවා. මේ තියෙන්නේ මඤ්ඤොක්ක දළු. ඒ වගේම ආහාර ජීර්ණයත් පහසු කරවනවා. ඉතින් අපි ගන්න ආහාරවල, ඒ වගේම විවිධ පැණිබීම වර්ග සහ පාන වර්ගවල තියෙන විෂ ශරීරයේ අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් මේවා විනාශ කරන්න, එහෙම නැත්නම් විෂ හරණය කරන්න අපි ගොඩක් ක්‍රම මේ වෙනකොට හොයාගෙන තියෙනවා. ඉතින් ඒ අතරින් මේ තුඹ කියලා කියන්නේ එඩිබල් ප්ලාන්ට් එකක්. ඒ කියන්නේ ඩිටොක්සින්, එහෙම නැත්නම් විෂ හරණය කරන එඩිබල් ප්ලාන්ට් එකක්. ආහාරයට ගන්න පුළුවන් පැලෑටියක් විදිහට මේකගෙන ලෝකෙම උනන්දුවක් දක්වනවා. ඉතින් මේ පැලෑටියෙන් කොළ කීපයක් ඔබගේ කලවම් පලාවට එකතු කරගන්න එක ඉතාමත් වටින දෙයක්. මේ තියෙන්නේ ලෙට්ට කොච්චි ශාකය. අඩි 7-8ක් වගේ තමයි උස යන්නේ. මේක වාත බංග කියලත් හඳුන්වනවා. මේ කොළ ගොඩාක් ගුණදායකයි. ලෙට්ට කොච්චි දළුත් අද අපි අපේ කලවම් මැල්ලුම සඳහා භාවිතා කරනවා. තියෙන්නේ පැෂන් ෆෘට් කොළ. පැෂන් ෆෘට් කොළ අධි රුධිර පීඩනයට ගොඩාක් ගුණදායක කොළ වර්ගයක්. මේ තියෙන්නේ ජපන් බටු ශාකයක්. ජපන් බටු, එහෙම නැත්නම් සිංගප්පූරු කොළ කියලාත් මේවා හඳුන්වනවා. ඔස්ටියෝපොරෝසිස් වලින් වැළකී සිටීමට, ඒ වගේම ගර්භණී කාන්තාවට ඉතාමත් ගුණදායකයි. ජපන් බටු කොළ ටිකක් වැඩිපුර මං අද කොළ මැල්ලුමට එකතු කරගන්නවා. මොකද මේ ජපන් බටු කොළ වලින් එන්නේ ඉතාමත් ප්‍රණීත රසයක්. මේක තනිකරම මැල්ලුම හදන්නත් පුළුවන්. එහෙම හැදුවාම මේක හරිම වෙනස් රසයක් එන්නේ. ඉතින් අද මං කොළ ගොඩක් එකතු කරගත්තා. මේ තියෙන්නේ කතුරු මුරුංගා ශාකය. කතුරු මුරුංගා කොළත් අද අපි එකතු කරගන්නවා අපේ කලවම් පලාවට. ඉතින් මේ කතුරු මුරුංගා වලට පුළුවන් උගුරේ සහ මුඛයේ තියෙන ආසාදන දුරු කරන්නත්, ඇඟේ තියෙන උෂ්ණාධික බව නැති කරන්නත්. කලවම් පලාවට අවශ්‍ය සියලුම කොළ වර්ග ටික සූදානම් කරගෙන ඉවරයි. ඉතින් පුංචි දෙයක් කියන්න කැමති මේ වෙලාවේදී, තමන්ගේ ගෙවත්තෙන්ම හොයාගන්න මේ වගේ කොළ වර්ග වලින් හදන කලවම් පලාවක් ඉතාමත් ගුණදායක වෙනවා. ඒක නිසා පුංචි මල් පෝච්චයක හරි මේ වගේ පැලෑටි ටිකක් හිටවන්න පුළුවන් නම් ඒක ගොඩක් වටින දෙයක්. මොකද අපිට පොලෙන් හරි එහෙම නැත්නම් වෙනත් කඩයකින් හරි ගන්නවා නම් මේ කොළ වර්ග වලට කෘමිනාශක ඉහළ තියෙනවා. ඉතින් එහෙම නැතුව ගොඩක් ගුණාත්මකභාවයෙන් වැඩි තමන්ගේ ගෙවත්තෙන්ම වගා කරන්න පුළුවන් නම්. දැන් මං කොළ ටික නාරටිහෙම ඉවත් කරලා හොලගෙන එකවරක් සෝදගෙනයි ඉන්නේ. ඊට පස්සේ මේ වගේ ජලබඳුනක් අරගෙන ඒකට ලුණු ස්වල්පයක් දාලා අපි මේ කොළ ටික නැවත දාලා තියෙනවා ඒකට. මොකද පසේ තියෙන පශ්චකෝෂ්ඨ, එහෙම නැත්නම් මේ පාංශු ජීවීන් එහෙම ඉන්නවා නම් ඒවා ඉවත් කළා. ඒ වගේම මේ කොළවල පැවරිච්ච මඩ එහෙම තියෙනවා නම් ඒවා ඉවත් කළා. අපිට එතකොට පිරිසිදු කොළ ටිකක් ගන්න පුළුවන් වෙනවා. ලුණු කැට ටික දිය වුණාට පස්සේ කොළ ටික එකේ ඔබලා තියන්න.
සාමාන්‍යයෙන් විනාඩි 5ක් විතර වගේ තමයි තියන්න අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ නැවත එකවරක් සෝදගෙන අපිට කොළ ටික කපන්න ගන්න පුළුවන්. දැන් සිහින්ව කොළ ටික කපා ගන්නවා. මං කොළ ටික කපාගෙන ඉවරයි. දැන් අපිට මේක සකස් කරගන්න අවශ්‍ය වෙනවා රතු ලුණු ගෙඩි කිහිපයක්, සුදු ලුණු බික් දෙකක් විතර, ඒ වගේම අමු මිරිස් කරලක් මං දා ගන්නවා සහ පොල් සල්පයක් අවශ්‍ය වෙනවා. ඊට අමතරව ලුණු කුඩු සහ කහ කුඩු ටිකක් අවශ්‍ය වෙනවා. මුලින්ම සුදු ලුණු, රතු ලුණු වගේම මිරිස් කරල දාගෙන අපි කොටා ගන්න ඕන. ලුණු ටික කෙටිලා ඉවර වෙනකොට පොල් ටික එකතු කරගන්න ඕන. ටිකත් එක්කම කහ කුඩු සල්පයක්, ඒ වගේම ලුණු කුඩු සල්පයක් එකතු කරගන්න ඕන. කොටාගත්තු මිශ්‍රණය අපේ කොළත් එක්ක එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. මම හොඳින් කලවම් කරගත්ත මිශ්‍රණය දැන් මැටි හට්ටියක් ලිප තියලා ඒකට මිශ්‍රණය දාන්න රත් වෙන්න තියලා. අපි මැල්ලුම් සකස් කරගන්නකොට හැම වෙලේම මැටි භාජනයක තමයි සකස් කර ගන්න ඕනේ. මොකද ඇලුමිනියම් වගේ භාජනයක සකස් කරගත්තොත් මේ තියෙන පෝෂ්‍ය ගුණය හානි වෙනවා. ගොඩාක්ම තඹන්න එපා. සාමාන්‍යයෙන් කොළපාටට තමයි අපි මේක ගන්නෙ. ටික චුට්ටක් මැලවීගෙන එනකොට ලිප ඔෆ් කරන්න. මදගින්දරේම තමයි අපි කොළ ටික කුරු ගන්න ඕනේ, නැත්නම් අපි කොළ ටික කළු වෙන්න පුළුවන්. පින් බාගෙන ටික වෙලාවක් ගියාට පස්සේ දෙහි එකතු කරන්න. ඉතින් අද අපි භාවිතා කරපු සියලුම කොළ වර්ග ඔබට හොයාගන්න අපහසු වුණත් ඔබට සොයාගන්න තියෙන කොළ වර්ග භාවිතා කරලා මේ කලවම් මැල්ලුම සාදා ගන්න පුළුවන්. අවසාන වශයෙන් පුංචි ඉල්ලීමක් තියෙනවා. ඒ තමයි සිබ්ලිංස් ක්‍රියේෂන්ස් අපේ චැනල් එක ඔබ තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊළඟම තියෙන සීනුව නාද කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මෙවැනි දැනුම පිරුණ වටිනා වීඩියෝ එකක් අරගෙන ආයෙත් ඔබ හමුවට එන බලාපොරොත්තුවෙන් සමුගන්නවා. රැඳී සිටියාට ස්තුතියි. සුබ දවසක්.